ආයුබෝවන්, ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ Sony YouTube channel එකත් එක්ක. අද පෙන්වන්න හදන්නේ අපේ මේ පොඩි ළමෙක් ඉන්නවා අවුරුදු 11ක. ඒ කොල්ලා මේ ඔය ගෙදර තියෙන පොඩි පොඩි කෑලි ටික එකතු කරලා පොඩි ඔය අයිස් කප් එකක්, වයර් කෑලි, බල්බ් අර මේවා, ෆෝන් බැටරියක්, ඊට පස්සේ අර 25 පොඩි මෝටරයක් හදලා තියෙනවා මේ පොඩි නිපැයුමක්. දැන් ඔයාලට පෙන්වන්න හැදුවේ මොකද්ද කියලා. දැන් මේකේ මේ වතුර ටික මේ කිරි අයිස් කප් එකේ තියෙන වතුර ටික මේ බටේ දිගේ ඇවිල්ලා ඒ වතුර ටිකම නැවත මෙහෙම රීසයිකල් වෙනවා. ඊට පස්සේ බල්බ් හයි කරලා තියෙනවා. බල්බ් පත් වෙනවද? ඔව්. බල්බ් පත් වෙනවා. මේක අමුතු ගැජමැටික් එකක් දාලා තියෙනවා. මං ඉතින් මෙයාට කරන ඇගයීමක් වශයෙන් මේක YouTube එකට දාන්න හිතුවා. ඔයාලා ලයික් කරලා ලයික් කරන්න වීඩියෝ එකට. මේක මහා ලොකු දෙයක් නොවෙන්න පුළුවන්. නමුත් මෙයාගේ වයස හැටියට මේ වගේ නිපැයුමත් වටිනවා. කොල්ලෝ ඕක දාලා වෙන්න. ලයිට්. කොහොමද? තියලා තියන්න පුළුවන්. වතුර මුකුත් යන්නේ නෑ. ඒ වතුර ටිකමයි අහපව් යන්නේ. වටේ කැරකෙන එක විතරයි වෙන්නේ. ගෙදර ලස්සනට තියන්න, මාළු ටැංකිය ගාවෙන් තියන්න ලස්සනට හදාගන්න පුළුවන්. එහෙනම් මෙන්න හදපු එක්කෙනා. හරි. සියලු දෙනාටම ජය වේවා.